ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායමේ උපදේශකවරයෙකු ලෙස කටයුතු කරන ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු නායකයෙක් වන මහේල ජයවර්ධන මහතා පසුගියදා පැවති ක්‍රීඩා වැඩසටහනකදී වත්මන් ශ්‍රී ලංකා කණ්ඩායමේ ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් ගැන සුවිශේෂී හෙළිදරව්වක් කර තියෙනවා. ඒ එළඹෙන ලෝක කුසලානයට පෙර දිනේෂ්, චන්දිමාල්, ඇන්ජලෝ, මැතිව්ස්, දිමුත්, කරුණාරත්න යන ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් ස්ථාවර දස්කම් දක්වන්නේ නම් නැවතත් එක් දින කණ්ඩායමට පැමිණීමට වැඩි ඉඩක් පවතින බවයි මහේල ජයවර්ධන මහතා සඳහන් කළේ. මෙවර එක් දින ලෝක කුසලානය සඳහා යන ශ්‍රී ලංකා සංචිතයට මේ ක්‍රීඩකයන් තිදෙනා එකතු වුණොත් හොඳයිද නැද්ද? ඔබගේ වටිනා අදහසත් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.